ආයුබෝවන්. මම අද කියලා දෙන්න යන්නේ නිරෝගී හිසකෙස් සඳහා ගෙදරදීම ෂැම්පු හදාගන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එක අන්තිම වෙනකම් බැලුවොත් මම ඔයාලට විශේෂයෙන්ම කියලා දෙනවා හිස්සොර නැති කරගන්න පුළුවන් ෂැම්පු වර්ගයක් හදාගන්න හැටි. ඉතින් වීඩියෝ එක දිගටම බලන්න. ඉතින් මේ ෂැම්පු එක හදාගන්න ඔයාලට හරිම ලේසියෙන් පුළුවන්. ගොඩක් දේවල් ඕනි වෙන්නේ නැහැ. ඕනි වෙන්නේ බිත්තර එකක්, වතුර කෝප්ප එකක් සහ කැමැති සුවඳ විලවුන් වර්ගයකින් බිංදු 2ක් 3ක්. මේ දේවල් ටික එකට මිශ්‍ර කරලා හිස කෙස් වල තවරලා හොඳින් සම්බාහනය කරන්න ඕනේ. ඊට පස්සේ විනාඩි 15ක් විතර තියලා හිස සෝදා හරින්න ඕනේ. හිස කෙස් දීප්තිමත් වෙන්න සහ ශක්තිමත් වෙන්න නම් ෂැම්පු ගෑවට පස්සේ ඉදුණු අලිපේර මදය මේස හැඳි 2ක් වතුර මේස හැඳි 4ක් දාලා බ්ලෙන්ඩර් එකකින් අඹරගෙන හිස කෙස් වල ගල්වලා පස්සේ සෝදලා හරින්න ඕනේ. දැන් අපි බලමු හිස්සොරි නැති කර ගැනීම සඳහාම විශේෂයෙන් හදාගන්න පුළුවන් ෂැම්පු වර්ගය හදාගන්නේ කොහොමද කියලා. මේකට ඕනි වෙන්නේ බිත්තර කහමද එකක්, උණු වතුර කෝප්ප එකක්, විනාකිරි මේස හැඳි 2ක් සහ කලින් වගේම කැමැති සුවඳ විලවුන් වර්ගයකින් බිංදු 2ක් හෝ 3ක්. මේකත් හොඳට මිශ්‍ර කරලා හිසේ ගල්වලා විනාඩි 15කට පස්සේ සෝදලා හැරීම තමයි කරන්න තියෙන්නේ. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න channel එක.